ගව මඩුවෙන් පෑයූ පුන් සඳානු බාධක මැදින් පෙරටම වැඩි යතානු සත්වග නිසා දෙවි දුන් බෝසතානු සමිදුනි ඔබයි මිහි බට දෙවුරදානු ධර්මය නම් කිමැයි මුළු ලෝකෙට පවසා අධර්මයේ මන්දිර මණ්ඩප වනසා දයාදීන් පීඩිත දන සිත් සනසා ඔබමයි ආදරය ලෝකෙට දුන් මිනිසා ඔබ දෙසු ආදරය සැමකල් සදුක්තිය ඒ ප්‍රේමයයි පෙරදෝයේ අයුක්තිය පෙන්වා දුන් නිසා ලෝකෙට විමුක්තිය ඔබ හිස පතිත විය පාපී විපත්තිය පලඳා කටු ඔටුනු කුරුසය තබා පිට කල්වාරියේ සිරසට ඔබ ගෙනෙන විට දෙපතුල් පලා ඇවිද උගිනි අඟුරු පිට බින්සර නිරිඳු සඳ සිහියට නැගෙයි මට කුරුසයේ තබා බැඳදා ඇන ගසන විට ඔබ කීවදන් පුදුමෙකි විස්මයකි මට මුන් මේ වරද කරුණුයේ නොදැනය එයට වනුමැන සමාදෙවිඳානනි ඔවුන් හට මහණෙනි කෙනෙක් ඔබේ අතපය කපන විට තරහක් නැගුණහොත් ඔහු ගැන ඔබේ සිතට බුදු සව්වෙක් නොවේ ඔබ යන වදන සෙට කකචූපම සුතුර පෙන්වා දෙයි අපට බිම්සර නිරිඳු මහමුගලන් තෙරිඳු සඳ යන උතුමන් හැරුණු කල ලෝකයෙහි අද මේ බුදු වදන දිවියෙන් පෙන්නූ විෂද මහබල බොදුනුවා සමිදුනි ඔබ නොවේද බාධක අබිමුවේ සෙල් කුළුණක් විලස දුර්ජන පවිටුකම් ළඟ නොසැලිනි මනස හදවත පිරුණු මෙත් ගුණ රැකගත් මෙලෙස ඔබ දෙවි කෙනෙකු බව නොම අද හමි කෙලෙස දක්වා ඉවසීමේ මහිමය මිනිස් භවේ පෙන්වා දිව්‍යමය ප්‍රේමයේ උතුම් භවේ නිමවා කරන ලද මෙහෙවර මිනිස් ලොවේ ඔබ දෙව්ලොවට වැඩි බව ගැන සැකක් නොවේ